ත්‍රස්තවාදී පරාජය කිරීම මෙන්ම ශ්‍රී ලංකා සංවර්ධන වැඩපිළිවෙල පිළිබඳ පිලිපීන හා පකිස්තාන රාජ්‍ය නායකයන්ගෙන් ශ්‍රී ලංකා ජනපතිට පැසසුම්. එහි සිට මේ පිළිබඳ තොරතුරු ගෙන එන අමාත්‍ය රෝහිත බෝගොල්ලාගම මහතා. සමග සිටවා විදේශ අමාත්‍ය රෝහිත බෝගොල්ලාගම එතුමා. එමුතුමනි මොකක්ද සිද්ධ වුනේ මේ ද්විපාර්ශ්වීය සාකච්ඡාවලදී මොන ආකාරයේ කරුණද සාකච්ඡා කළේ? මේ දෙරටේ නායකයන් සහ අපේ ජනාධිපතිතුමා අතර පැවැත්වුණු සාකච්ඡා මොන ආකාරයෙන්ද සිද්ධ වුනේ? ශ්‍රී ලංකා ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්මයා අද දිනේදී පිලිපීනෝ ජනාධිපතිතුමිය සමගත් පකිස්තානෝ අග්‍රමාත්‍යතුමා සමගත් ද්විපාක්ෂික සාකච්ඡාවල් ආරම්භ කර තිබෙනවා. මේදී විශේෂයෙන්ම ශ්‍රී ලංකාව මේ වෙනකොට ලබාගෙන තිබෙන සුවිශේෂ ජයග්‍රහණ අතර ත්‍රස්තවාදයේ පරාජය කිරීමත් ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කරමින් ඉදිරියට ගෙන යන සංවර්ධනකාරී ක්‍රියාමාර්ගය ගැන මේ රාජනායකවරුන්ගේ විශේෂ පැසසුමට ශ්‍රී ලංකාවේ ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්මයා ලක්ුණා. ඒ වගේම අද රාජනායකයින් 30 දෙනෙක් වගේ ප්‍රමාණයකුත් ඒ වගේම රටවල් 80ක සහභාගීත්වයෙන් පැවැත්වෙන මෙම සමුළුවේදී විශේෂයෙන්ම ලිබියානෝ නුවර ලිබියාවේ ත්‍රිපලි නුවර පැවැත්වෙන මේ සැමරීමේදී රාජනායකයින් අතර විශේෂයෙන් මුස්ලිම් රටවල් රාජනායකයින් අතර ශ්‍රී ලංකා ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්මයා සුවිශේෂ ප්‍රසාදයකට පත් වෙලා තිබෙන බව අපි ප්‍රකාශ කරන්න ඕනේ.